සමහරුන්ගේ හිතේ රාගය ගොඩාක් අධිකයි. තමන් නොහිතන නොපතන විදිහට එක එක්කෙනාට හිත යනවා. පාලනය කරගන්න අමාරුයි. හරි වෙහෙසට පත් වෙලා තමයි සමහරු ජීවිත ගත කරන්නේ. රාගය කියලා කියන්නේ අකුසලය. බුදුරජාණන් වහන්සේ දේශනා කළා අයසාව මලං සමුට්ඨිතං තදුට්ඨාය තතේව ඛාදන්ති. යකඩේ හටගන්න මලකඩ යකඩේ මතම පිහිටා යකඩේම වනසා දමන්නේය. ඒ වගේමයි මේ හිත්වල හටගන්න ලාමක අකුසල් හිත වනසනවා. හිතට වෙහෙස උපද්දනවා. හිතක් වෙනසෙනකොට, හිතට වෙහෙස උපදිනකොට ඒක ජීවිතේටම වෙහෙසක් බවට පත් වෙනවා. රාගය කියන ලාමක අකුසලේ මඩින්ට ඖෂධේ තථාගත බුදුරජාණන් වහන්සේ තමයි ලෝකයට දේශනා කළේ. බුදුරජාණන් වහන්සේ වදාළන්නේ රාගස්ස පහනාය අසුභා භාවේතබ්බා. රාගය දුරු කිරීම පිණිස අසුභය වඩන්න. රාගය දුරු කිරීම පිණිස කෙනෙකුට අසුභ සංඥා උපදව ගන්න පුළුවන්. දෙතිස් කුණුප වශයෙන් මේ ශරීරය සිහි කරනකොට තමන්ගේ ශරීරයත් අන් අයගේ ශරීරත් දෙතිස් කුණුප කොටස් වලින් යුක්තයි කියලා සිහි කරනකොට එකක් එකක් ගානේ ඔන්න එයාට රාගසිත පාලනය කරගන්න ලැබෙනවා. නමුත් රාගය ගොඩක් අධික නම් දෙතිස් කුණුප වශයෙන් හිතුවට ඒ හිත පාලනය වෙන්නේ නෑ. ඊළඟට ධාතු මනසිකාර වශයෙන් හිතුවට ඒ හිත පාලනය වෙන්නේ නෑ. රාගය ගොඩාක් අධික කෙනෙකුට අසුභ සංඥාව උපදවා ගැනීම පිණිස හරි ප්‍රයෝජනවත් භාවනාවක් තමයි නවසීවතික භාවනාව කියලා කියන්නේ. තථාගත සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ ශාසනයේ එක තරුණයෙක් මහණ වුණා. ඒ තරුණයාගේ නම කුල්ල. එයා මහණ වෙන්න කලින් ගොඩාක් සල්ලි තිබුණු පවුලක කෙනෙක්. ඒ නිසා ඒ තරුණයා ඔය සාමාන්‍ය වයසට එනකොටම සෑහෙන්න විනෝද වෙච්ච කෙනෙක්. විනෝද කාමීව, සරාගීව, නොයෙකුත් කාමුක දේවල් සහිත සාදවලට සහභාගී වෙලා ආන්න එහෙම ජීවිතය ගත කරපු කෙනෙක්. ඒ අතරේ තමයි මෙයාට බුදුබණ පද අහන්න ලැබිලා තියෙන්නේ. ඒ බුදුබණ පද අහනකොට හිත පැහැදුනා. බුදුරජාන් වහන්සේගේ ශාසනය පැවිදි වෙන්න හිතුණා. ඔන්න භාග්‍යවතුන් වහන්සේගෙන් අවසර පතලා සම්බුදු සසුනේ පැවිදි වුණා. පැවිදි වුණාට පස්සේ මේ කුල්ල ස්වාමීන් වහන්සේට හරියට ඇවිල්ලා තියෙනවා හිතට රාග හිතුවිලි. රාග හිතුවිලි එනකොට දැන් පැවිදි වෙච්ච භික්ෂුන් වහන්සේ හරි වෙහෙසට පත් වුණා. පාලනය කරගන්න බෑ හිත. බුදුරජාන් වහන්සේ වදාළපු විදිහට දෙතිස් කුණුප වශයෙන් මේ ශරීරය බලන්න මහන්සි ගත්තා. හරියන්නේ නෑ. හිත පාලනය වෙන්නේ නෑ. ධාතු මනසිකාර වශයෙනුත් බලන්න පටන් ගත්තා. හිත පාලනය කරගන්න අමාරුයි. අවසානයේ තථාගත බුදුරජාණන් වහන්සේගේ ළඟට ගිහින් කිව්වා කියනවා. අනේ ස්වාමීනි භාග්‍යවතුන් වහන්සේ, මට මගේ හිත පාලනය කරගන්න අමාරුයි. මගේ හිතේ ස්වාමීනි රාගයම නැගෙනවා. දකින දකින රූපවලට මගේ හිත යනවා. මගේ හිත ස්වාමීනි පාලනයෙන් තොරයි කිව්වා. එතකොට බුදුරජාණන් වහන්සේ වදාළා එහෙනම් පින්වත් කොල්ල ඔබ සොහොනට වඩින්න. සොහොනට ගිහිල්ලා සොහොනේ ඉඳලා භාවනා කරන්න පටන් ගන්න කියලා. ඒ කාලේ සොහොන කියලා කිව්වම අද කාලේ සොහොන වලට වඩා වෙනස් නේ. ඒ කාලේ සොහොනේ මිනි වළලන්නේ නෑ. මිනිය අරගෙන ඇවිල්ලා මැරිච්ච කෙනාගේ මෘත ශරීරේ ඔහේ දාලා යනවා. එතකොට මේ මෘත ශරීරය ඔහේ කුණු වෙනවා, ඔහේ සත්තු කනවා, ඔහේ පණුව ගහනවා. මිනි කුණු වෙච්ච ගඳ සොහොන පුරාම තිබුණා. ආන් ඒ සොහොනට තමයි යන්න කිව්වේ. එතකොට කුල්ල ස්වාමීන් වහන්සේ පාත්‍රෙත් අරගෙන ගමට පිණ්ඩපාත වැඩියා. පිණ්ඩපාතෙන් පස්සේ බුදුරජාණන් වහන්සේගේ අනුශාසනාව සිහි කරලා ඕන්නේ හෙමි හෙමිහිට වැඩම කළා සොහොනට. සොහොනට වඩිද්දී තථාගත බුදුරජාණන් වහන්සේ කුල්ල ස්වාමීන් වහන්සේ උදෙසා විශේෂ එරදියක් කළා. ඒ මොකද්ද ඒ එරදිය? කුල්ල ස්වාමීන් වහන්සේට පේනවා අලුත ගෙනල්ලා දාපු මල සිරුරක් තියෙනවා. තරුණ කාන්තාවකගේ මල කඳක්. ඒ මල කඳට තාම මුකුත්ම වෙනසක් වෙලා නෑ. ප්‍රාණය නිරුද්ධ වෙච්ච මොහොතේ වගේ මේ මල සිරුර තියෙනවා. හරි ලස්සන ගෑනු කෙනෙකුගේ මල සිරුරක්. මේ මල කඳ දැක්ක ගමන්. අර කොල්ල ස්වාමීන් වහන්සේගේ හිතේ රාගය නැගුණා. කිසි සිහි කල්පනාවක් නැතුව ඇස් දෙක හොඳට ඇරගෙන අර මලකඳ දිහා බලාගෙන හිටියා. ඒ රාගයේ ස්වභාවයනේ. බුදුරජාණන් වහන්සේ වදාළා රත්තෝ අත්තං න ජානාති. රාගයෙන් හිත ඇරුණට පස්සේ යහපත මොකද්ද අයහපත මොකද්ද කියලා අර්ථය තේරෙන්නේ නැතුව යනවා. රත්තෝ ධම්මං න පස්සති. රාගයට ඇලුනට පස්සේ ධර්මය මතක් වෙන්නේ නැතුව යනවා. අන්ධං තමං තදා හෝති. ඒ බඳු කෙනාට අන්ධයෙක් කියලා කිව්වට වැරැද්දක් නෑ. යං රාගෝ සහතේ නරං. මේ රාගය විසින් මේ මනුස්සයාගේ ජීවිතේ වනසනවා. දැන් කුල්ල ස්වාමීන් වහන්සේ රාග භරිත හිතින් අර කාන්තාවගේ ශරීරය දිහා බලාගෙන ඉන්නවා. හිසේ ඉඳලා යටිපතුල් දක්වාම මේ මලකඳ දිහා බලනවා. යටිපතුලේ ඉඳලා හිස දක්වාම මේ මලකඳ දිහා බලනවා. එතකොට බුදුරජාණන් වහන්සේ හරි පුදුම සහගත පෙළහරක් කළා. ඒ පෙළහර තමයි සොහොනට දාපු මලකඳක් දවස් ගාණක් ගත වෙනකොට යම්සේ කුණු වෙලා යනවද? ඒ කුණු වෙලා යන ස්වභාවය කුල්ල ස්වාමීන් වහන්සේට ඒ වෙලාවෙම පේන්න සැලැස්සුවා. දැන් කුල්ල ස්වාමීන් වහන්සේට පේනවා අර ලස්සනට හැඩට තිබුණු තමන්ගේ හිත ඇද ගන්න තරම් ලස්සනට තිබුණු මලකඳ ඔන්න ඉදිමෙනවා. නිල් ගැහෙනවා. ඊළඟට නවද්වාර වලින් අසූචිය ගලන්න පටන් ගන්නවා. දැන් ඕජා ගලනවා. ගන්ධස්තරේ එනවා. මේ ඉදිමුණු මල සිරුර කන්න එහින් මෙහින් සත්තු ඇවිල්ලා මල සිරුර ඉර ඉරා සත්තු කන්න පටන් ගත්තා. සිලිසිලි ගාලා මේ මල සිරුරට පණුව ගහන්න පටන් ගත්තා. අර බාහිරින් තිබුණු හම සම්පූර්ණයෙන් නැතුව ගිහිල්ලා දැන් තැනින් තැන මස් ගොබ මස් කෑලි එල්ලෙන්න පටන් ගත්තා. නහරවැල් පෑදෙන්න පටන් ගත්තා. කුල්ල ස්වාමීන් වහන්සේට පේනවා බලාගෙන ඉඳී අර මල සිරුරේ තිබුණු මස් නහර ඔක්කොම හේදිලා ගිහිල්ලා අන්තිමේ මෙන්න ඇටකට්ට විතරක් ඉතුරු වුණා. ඇටකට්ටත් එහෙ මෙහෙ වෙලා ඒ ඇට කෝටුවත් ඕන්න දිරන්න පටන් ගත්තා. දිරලා හුණු බවට පත් වෙලා කුඩු වෙලා නැති වෙලා ගියා. එතකොටම කුල්ල ස්වාමීන් වහන්සේට සිහි උපන්නා. අප්පේ මේ රාගෙන් ඇලිලා යන ශරීරවලට වෙන්නේ මේක නේද? මං මගේම ශරීරය ගැන රාගෙන් ඇලුනා, මගේ ශරීරයටත් වෙන්නේ මේක. මං අනිත් අයගේ ශරීරවලට, අනිත් ස්ත්‍රීන්ගේ, අනිත් පුරුෂයන්ගේ ශරීරවලට හිතින් ඇලුනත් ඒ ශරීරවලටත් වෙන්නේ මේක. මේක නේද මේ ශරීරයේ ඇත්ත ස්වභාවය කියලා ලොකු වැටහීමක්, ලොකු අවබෝධයක් කුල්ල ස්වාමීන් වහන්සේගේ හිතට ආවා. උන්වහන්සේගේ හිත හොඳට අසුභ සංඥාවේ පිහිටියා. රාගය අධික කෙනෙක්. අධික රාගය නිසා පීඩා විඳපු කෙනෙක්. හැබැයි කුල්ල ස්වාමීන් වහන්සේගේ හිතට අර නවසීවතික ක්‍රමයට බලපු නිසා අසුභ සංඥාව ඇතුල් වුණා. උන්වහන්සේ එහෙම්ම පළඟක් බැඳගෙන වාඩි වුණා. රාගයට බැටදීම පිණිස අසුභ සංඥාව නම් වූ මහර්ඝ ධර්මය හොඳට මෙනෙහි කළා. යළි යළිත් නවසීවතික භාවනාව කරනකොට කුල්ල ස්වාමීන් වහන්සේ ඊටාම කෙටි කලකින් සියලු කෙලෙස් නසා රහතන් වහන්සේ නම බවට පත් වුණා. උන්වහන්සේගේ හිතේ රාගේ නැති වුණා, ද්වේෂේ නැති වුණා, මෝහේ නැති වුණා. සියලු කෙලෙස් නසාලු නික්ලේශී උත්තමයන් බවට පත් වුණා. ඒ නිසා තථාගත බුදුරජාණන් වහන්සේ නමකගේ ශාසනය තුල කියා දෙන මේ භාවනා ආශ්චර්යයි. අධික රාගයෙන් පීඩා විඳින කෙනෙකුට මේ නවසීවතික ක්‍රමයට අනුව තමන්ගේ ජීවිතය ගැන බලන්න පුළුවන් නම් ඒක හරි ප්‍රයෝජනයි. ඒ නිසා නවසීවතික භාවනාව තථාගත බුදුරජාණන් වහන්සේ කායානුපස්සනා භාවනා යටතේ පෙන්වුවා. රාගය වගේ අකුසල වලින් පීඩා විඳින ජීවිත වලින් නිදහස් වෙලා සැනසුණු ජීවිතයක් උපදව ගැනීම පිණිස ජීවිතේ ඇත්ත ඇති හැටියෙන් කල්පනා කිරීම පිණිස හරි ප්‍රයෝජනයි මේ නවසීවතික භාවනාව. ඒ නිසා ඔබත් පටන් ගන්න. නවසීවතික ක්‍රමයට ටිකින් ටික තමන්ගේ හිත පුරුදු කරන්න පටන් ගන්න. මේ හැම දෙනාට රාගාදී ක්ලේශ පීඩාවන්ගෙන් තොර සැනසුණු ජීවිත උපදව ගන්නට වාසනාව ලැබේවා. තෙරුවන් සරණයි..